අලුත්ම ලෙසන් එකකින් හම්බෙන ඔයගොල්ලෝ සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම කතා කරගෙන යනවා අද PowerPoint වල තියෙන තවත් අත්‍යවශ්‍ය ඒ වගේම ඔයගොල්ලන්ට වැදගත්ම වෙන කොටස් කීපයක් එක්ක. එහෙනම් අපි ඉක්මනින්ම පාඩමට යමු. මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා PowerPoint වල තියෙන themes සහ templates ගැන. ඒක නිසා කලින් කෙනෙකුට PowerPoint වල තියෙන මූලික කොටස් කීපයක් ගැන අපි කතා කරා පළවෙනි වීඩියෝ එකේදී. කෙනෙක්ට බලන්න බැරි වුණා නම් මම පහත ඔයගොල්ලෝගේ දාන්නම් description section එකේ ඒ අදාළ link එක. ඒකට ගිහිල්ලා කෙනෙක්ට අවශ්‍ය නම් බලන්න පුළුවන්. මම මුලින්ම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් themes කියන්නේ මොකක්ද කියලා. theme එකක් මාර්ගයෙන් අපිට පුළුවන් අපේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන ස්ලයිඩ්ස් වලට යම්කිසි අලංකාරයක් එක් කිරීමක් කරන්න. එතකොට ඔයගොල්ලෝ ප්‍රසන්ටේෂන් සමහර වෙලාවට දැකලා තියෙනවා නම් මේ එක එක ආකාරයට ස්ලයිඩ්ස් නිර්මාණය කරලා තියෙනවා එක එක කලර්ස් වලින් එක එක හැඩ දාලා ගොඩක් ලොකු ග්‍රැෆික්ස් භාවිතා කරලා ප්‍රසන්ටේෂන් එකේ ස්ලයිඩ් ටික නිර්මාණය කරලා තියෙනවා. එතකොට theme එකක් කියන්නේ කිසිම කන්ටෙන්ට් එකක් අඩංගු නැති ස්ලයිඩ් එක හැඩ කර ගැනීම සඳහා භාවිතා කරන එක ක්‍රමයක්, එක ඇඩ්වාන්ටේජ් එකක් අපිට PowerPoint වල තියෙනවා. ඒ වගේම මම ඕපන් කරගත්තොත් මේ වගේ PowerPoint blank presentation එකක්, ඒක හැම වෙලාවෙම අපිට දකින්න ලැබෙන්නේ සුදු පාට කලර් එකකින්. මට අවශ්‍ය නම් පුළුවන් අමතර ස්ලයිඩ් ඕපන් කර ගැනීමක් කරන්න. මම themes ගැන පැහැදිලි කරන්න අවශ්‍ය නිසා home tab එකේ new slide වලට ගිහිල්ලා මට පුළුවන් අලුතෙන් slide open කර ගැනීමක් කරන්න. මේ විදිහට click එකක් දාලා අපිට add කර ගැනීමක් කරන්න පුළුවන්. ඒ හැම slide එකක්ම අපිට දකින්න ලැබෙන්නේ white color එකක් භාවිතා කරලා. default අපිට theme එකේ color එක විදිහට එන්නේ white color එක. ඒ වගේම ඒ හැම slide එකක් උඩම click කරොත් ඒ හැම ස්ලයිඩ් එකකම තියෙනවා අපිට ටෙක්ස්ට් බොක්ස් වගේක් ඉන්සර්ට් වෙලා. පළවෙනි ස්ලයිඩ් එක ගත්තොත් ඒකේ තියෙන ටෙක්ස්ට් බොක්ස් එක යම් කිසි ආකාරයෙන් වෙනසක් තියෙනවා. දෙවෙනි එකට ගියොත් අපේ එයාගේ ටෙක්ස්ට් බොක්ස් පිළිලා තියෙන විදිය වෙනස් වෙලා තියෙනවා. එතකොට මම theme එකක් ඇප්ලයි කරගන්න යනවා ඩිසයින් වලට. ඩිසයින් වලට ගියොත් ඔයගොල්ලෝගේ ribbon එකේ themes සහ variations කියලා අවස්ථාවන් දෙකක් තියෙනවා. මෙන්න මේ arrow එක උඩ click කරලා ඔයගොල්ලන්ට පුළුවන් තමන්ට අවශ්‍ය කරන themes apply කර ගැනීමක් කරන්න. එතකොට මේකේ නොයෙකුත් ආකාරයේ themes තියෙනවා. අපි theme එකක් apply කරද්දී හොඳට කල්පනාවෙන් add කරන්න ඕනේ. ඒකට හේතුව තමයි අපි දාන presentation එකේ content එකට කිසිම හානියක් වෙන්න බෑ අපි භාවිතා කරන theme එක හරහා. මොකද අපේ ප්‍රධාන බලාපොරොත්තුව theme එකක් යම් කිසි කෙනෙකුට highlight කිරීම නෙමෙයි අපේ ප්‍රධාන බලාපොරොත්තුව වෙන්නේ. අපේ ස්ලයිඩ් තුල තියෙන දේවල් යම් කිසි විදිහකින් ඒ අදාළ උච්චලයන්ට පැහැදිලිව ඉදිරිපත් කිරීම. ඒක නිසා මෙතන තියෙන නොයෙකුත් වර්ගයේ themes මේ themes මොන විදිහට ගැලපෙනවද කියන එක මම දන්නේ නැහැ. සමහර වෙලාවට ඔයගොල්ලෝ මේ වගේ theme එකක් ගත්තොත් ඒ theme එක ටිකක් ගොඩක් වෙනස් theme එකක්. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් click කරලා apply කිරීම. එතකොට අපේ මේ slide එක තුලට අපේ theme එක apply වෙලා තියෙනවා. දැන් අපි මේ වගේ එකට ගියොත් මේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට click කරලා තමන්ගේ themes apply කර ගැනීමක් කරන්න. ඒ වගේම මේකේ graphics තියෙනවා. ඒ වගේම content එකක් නැහැ. තමන්ට අවශ්‍ය කරන විදිහට content එක ඇතුළත් කර ගැනීමක් කරන්න පුළුවන්. එතකොට මේ theme එකේ තියෙන වාසිය තමයි අපි theme එකක් apply කරාට පස්සේ එයාට අවශ්‍ය කරන font වර්ග භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමන්ට අවශ්‍ය කරන විදිහට මේව highlight කරලා home tab එකට ගිහිල්ලා තමන්ට අවශ්‍ය කරන විදිහට මෙයාගේ colors වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට වෙනස් කිරීම කරන්න පුළුවන්. උඩ එයාගේ වෙනසක් වෙනවා. ඒ වගේම අපි මට මේ theme එකට භාවිතා කරලා තියෙන color එක වෙනස් කරගන්න අවශ්‍ය වුණොත් මම design එකට යනවා. design එකේ දීලා තියෙනවා variations කියලා අවස්ථාවක්. එහෙනම් variants කියලා අවස්ථාවක් දීලා තියෙනවා. click කරලා මට පුළුවන්
අන්න අපි තීම් එකට භාවිතා කරපු කලර් එක PowerPoint වලින් දීලා තියෙන කලර් එකට වඩා වෙනස් කලර් එකක් ඔයගොල්ලොන්ට මෙතනදී යූස් කරන්න පුළුවන්. මේ තියෙන ඒවා. ඒ වගේම මෙතනදී කලර්ස් වලට ගිහිල්ලා තමන්ට පුළුවන් කැමති කලර් එකක් තෝරා ගැනීමක් කරන්න. ඔය කලර් එක වෙනස් කරනවා. එතකොට මේ කලර් එක වෙනස් කරද්දී ප්‍රධාන ස්ලයිඩ් එකේ එකම අනිත් ස්ලයිඩ් වලත් අපිට අවශ්‍ය නම් ඒ කලර්ස් චේන්ජ් කර ගැනීමක් කරන්න පුළුවන්. එහෙනම් variants වලින් අපිට කලර්ස් set කර ගන්න පුළුවන්. ඒ වගේම fonts වලින් තමන්ට අවශ්‍ය කරන මේ theme එකක් වෙනුවෙන් ඒගොල්ලෝ දීලා තියෙනවා යම්කිසි default font එකක්. ඒ font එක ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් වෙනස් කර ගන්න. එතකොට හැම ස්ලයිඩ් එකකම ඒ තමන් භාවිතා කරගත්ත ඒ font එක වෙනස් වීමක් වෙනවා. ඉතින් මං හිතන්නේ දැන් පැහැදිලි ඇති theme එකකින් සහ variants වලින් මොනවද කරන්නේ කියන එක. ඊළඟට අපි ගියොත් මෙයාගේ themes වලට ගියොත් ඔයගොල්ලන්ට පුළුවන් මේ themes අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් භාවිතා කිරීමක් කරන්න පුළුවන් කියන එක මම පැහැදිලි කළා. ඔයගොල්ලෝ හදාගත්ත theme එකක් දැන් තියෙන theme එකක් අපි අරගෙන ඒක තමන්ට කැමති විදිහට වෙනස් කරගෙන තමන්ට අවශ්‍ය නම් නැවත මේ theme එක නැවත වාරයක් ඉස්සරහා තියෙන presentation වලට භාවිතා කරන්න අවශ්‍යයි කියලා හිතනොත් මෙතන ඔයගොල්ලෝගේ design tab එකේ design tab එකේ තියෙන more වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ අපි දැනට current භාවිතා කරලා තියෙන theme එක නැවත ප්‍රයෝජනයට ගන්න පුළුවන් විදිහට save කරලා තියාගන්න තමන්ට අවශ්‍ය කරන file name එකක් දීලා මම මේක save. right. එතකොට ඕගොල්ලොන්ගේ මෙන්න මෙතන ඕගොල්ලොන්ගේ දීලා තියෙන theme එක අපි හදාගත්ත theme එක වෙනම save වෙලා තියෙනවා. දැන් මට මෙයාව click කරලා apply කරන්න පුළුවන්. ඒ apply කරනවා වගේම මට අවශ්‍ය නැහැ කියලා හිතුනොත් මේ theme එක මම current හදාගත්ත theme එක භාවිතා කරන්න පුළුවන්. හරිද save කරගත්ත theme එක භාවිතා කරන්න පුළුවන්. දැන් පැහැදිලි ඇති ඔයගොල්ලන්ට අවශ්‍ය කරන theme එක කොහොමද apply කරන්නේ කියලා. theme එකක් apply කරාට පස්සේ අවශ්‍ය නම් ඔයගොල්ලන්ට පුළුවන් presentation එකක් වෙනුවෙන් එකම theme එකක් පාවිච්චි කරන්න අවශ්‍ය නැහැ. අවශ්‍ය නම් අපිට පුළුවන් theme apply කර ගැනීම කරන්න පිටු කීපයකට පිටුවක් එහෙම නැත්නම් slide එකකට හෝ slide කීපයකට apply කර ගැනීම කරන්න පුළුවන්. දැන් මට අවශ්‍ය නම් තව slide එකක් open කර ගැනීමක් කරන්න මට පුළුවන් control M කියන shortcut එක භාවිතා කරන්න. මට මේ විදිහට තව slide කීපයක් මම open කරගත්තා. දැන් මගේ presentation එක තුල slide මම 9ක් විතර open කරලා තියෙනවා. මම පස්වෙනි එකේ ඉඳලා මට 9 වෙනි පිටුවට වෙනකන් යන්න ඕන වෙන theme එකක්. එහෙනම් මට වෙන theme එකක් යන්න අවශ්‍ය නම් මට පුළුවන් ඒ අදාළ theme ටික select කරලා මට පුළුවන් තමන් කැමති වෙනත් theme එකක් PowerPoint වලදී මෙතනදී භාවිතා කිරීමක් කරන්න. මෙතනදී අපිට අවශ්‍ය වෙන්නේ මොන slide වලටද අලුතෙන් theme එකක් apply කරන්න. අන්න ඒ theme ටික අපිට පුළුවන් select කර ගැනීමක් කරන්න. එමනම් මට පුළුවන් පස්වෙනි slide එකේ ඉඳලා අවශ්‍ය නම් 9 වෙනි slide එකට වෙන theme එකක් use කරන්න. ඒ ටික select කරගන්න ඕන. මට පුළුවන් shift එකත් එක්ක ඒ අදාළ range එක select කර ගැනීමක් කරන්න. select කළා design වලට යනවා. design වල ඔයගොල්ලන්ට පුළුවන් මෙතන දීලා තියෙන මේ gallery එකෙන් අපිට අවශ්‍ය කරන්නේ මොන theme එකටද ඒ side වලට මොන theme එකද අවශ්‍ය වෙන්නේ කියන එක select කරන්න පුළුවන්. තමන් කැමතියි කියලා හිතන අදාළ theme එක තෝරගෙන ඉවර වෙලා මට පුළුවන් ඒ අදාළ theme එක උඩ right click කිරීමක් කරන්න. right click කළා මේකේ තියෙනවා apply to all slides, apply to selected slide. මෙතනදී apply to all slides කියලා දුන්නොත් අපේ සම්පූර්ණම අපේ theme apply වීම වෙනවා. මේ අලුත් theme එක apply වෙනවා සියලුම slides වලට. මට එහෙම නෙමෙයි අවශ්‍ය වෙන්නේ. මට අවශ්‍ය කරන්නේ අර range එකට. මම කලින් ඒ range එක select කරා. right click කරා apply to selected slide.
එතකොට බලන්න මම ඇප්ලයි කරගත්තේ අලුත් තීම් එක මේ පස්වෙනි එකේ ඉඳලා 9 වෙනි ස්ලයිඩ් එකට වෙනකන් ඒ රේන්ජ් එකටම ඇප්ලයි වෙලා තියෙනවා. දැන් පැහැදිලි ඇති ඔයගොල්ලන්ට ප්‍රසන්ටේෂන් එක නිර්මාණය කරගෙන යද්දී එකම තීම් එක පෙන්වන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අවශ්‍ය නම් ඒක ක්‍රියේටිව් කරගන්න තමයි මේ අවස්ථාව දීලා තියෙන්නේ. තීම්ස් කීපයක් භාවිතා කිරීමේ හැකියාවක් අපිට දීලා තියෙන්නේ මේ PowerPoint වල. මම හිතන්නේ ගොඩක් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් PowerPoint වල තියෙන මේ තීම්ස්. ඒ වගේම තීම්ස් ඒ විදිහට මේ යූස් කරන්න ඕනේ නෑ. ඒවා වේරියන්ස් වලින් ගිහිල්ලා මම කිව්වා තමන්ට අවශ්‍ය කරන කලර්ස් භාවිතා කිරීමක්, ඒ වගේම ඒ තීම් වලට අදාළ කරන ෆොන්ට් භාවිතා කිරීමක්. රයිට්, ඊළඟට මම ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නේ අපි ඇප්ලයි කරගත්ත මේ තීම්ස් වල බෑග්ග්‍රවුන්ඩ්ස් චේන්ජ් කරන විදිහ. ඒ සඳහා අපිට ඩිසයින් ටැබ් එකේ දීලා තියෙන ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් කියන මේ ටූල් එක පාවිච්චි කරන්න පුළුවන්. ක්ලික් කරපු ගමන් ඔයගොල්ලන්ට ඕපන් වෙනවා දකුණු අත පැත්තෙන් ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් කියලා පේන් එකක් ඕපන් වෙනවා. ඒකෙදි මට පුළුවන් solid fill කියලා අවස්ථාවක් දීලා තියෙනවා. මේ solid fill එක භාවිතා කරලා අපිට අවශ්‍ය නම් එයාට පුළුවන් තනි වර්ණයක් භාවිතා කිරීමක් කරන්න. ප්‍රසන්ටේෂන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක සඳහා අපි මෙතනදී භාවිතා කරගත්තා solid fill කියන අවස්ථාව. එයාට භාවිතා කරලා තියෙන තීම් එක අනුව ඒක චුට්ටක් වෙනස් වෙලා තියෙනවා. තනි වර්ණයක්ම නෙමෙයි මෙතනදී ඇප්ලයි වෙලා තියෙන අතරම gradient එකක් ඇප්ලයි වෙලා වගේ තියෙනවා. හරි, එතකොට මෙයාගේ කලර් වලට ගිහිල්ලා අන්න එතනින් ඔයගොල්ලන්ට පුළුවන් තමන්ට අවශ්‍ය කරන ඒ තනි වර්ණයක් තෝරා ගැනීමක් කරන්න. solid color එකක් භාවිතා කිරීමක් කරන්න පුළුවන්. ඒ වගේම මෙයාගේ transparency level එක විනිවිද පේන භාවය control කිරීමක් කරන්න පුළුවන්. එතකොට presentation එක නිර්මාණය කරගෙන යද්දී අපි හැම වෙලාවෙම කල්පනා වෙන්න ඕන මේ background එකවත් theme එකවත් නෙමෙයි අපේ වැදගත් වෙන්නේ. අපිට වැදගත් වෙන්නේ අපේ content එක. හැබැයි මේ content එක තව ටිකක් ආකර්ෂණීය කරලා කෙනෙක්ට බලන් ඉන්න පුළුවන් ආසයි වෙන විදියට අපිට හදන්න තමයි අපිට දීලා තියෙන්නේ. මෙන්න මේ වගේ ෆෝමැටිං කරන්න පුළුවන් විදිහට තමයි අපිට ෆෝමැට් බෑග්ග්‍රවුන්ඩ් කියලා අවස්ථාවක් තියෙන්නේ. කොට ඔයගොල්ලෝ ඒ නිර්මාණය කරගෙන යද්දී ස්ලයිඩ් නිර්මාණය කරගෙන යද්දී ඒක තමන්ට ක්‍රියේටිව් වෙන්න ඕන. ඒ ක්‍රියේටිව් ඇහක් තියෙන්න ඕන. ඒ ක්‍රියේටිව් ගතියත් එක්ක තමයි ඔයගොල්ලෝගේ හැමදේම තියෙන්නේ ප්‍රසන්ටේෂන් එකේ. හරි, ඊළඟට අපි gradient fill කියන අවස්ථාවට ගියොත් එතෙන්දී අපිට භාවිතා කරන්න පුළුවන් කලින් හදලා තියෙන gradients වර්ග. මේ gradients වර්ග කලින් හදලා දීලා තියෙන අපි කතා කරනවා gradients කියන්නේ මොකක්ද කියන එක මීට ඉස්සරහදී මම මෙතෙන්දී දැන් නිකම් පැහැදිලි කරලා දෙන්න. gradient එකක් කියන්නේ වර්ණ කීපයක් එකතු වෙලා නිර්මාණය වෙච්ච දෙයක් තමයි අපි gradient එකක් විදිහට හඳුන්වන්නේ. වර්ණ එකකට වඩා වැඩි ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම gradient එකක් හැදෙන්න තියෙනවා. ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. format background එකේ මේ පහලට આવොත් එයාගේ දීලා තියෙනවා presets gradients. ඒගොල්ලෝ හදලා දීලා තියෙන gradients පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ගෙම gradient එකක් use කරන්න පුළුවන්. මේ දීලා තියෙන ඔයගොල්ලන්ට මේවට කියනවා අපි color stops කියලා. මේ color stops අපිට පුළුවන් select කරලා click එකක් දාලා select කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ colors පාවිච්චි කරන්න. ඒ වගේම color stop එකක් අවශ්‍ය නැත්නම් මෙතනින් ඉවත් කරලා දාන්න පුළුවන්. මම හිතන්නේ පැහැදිලි ඇති. ඔයගොල්ලන්ට දැන් මෙතනදී කොහොමද වෙනස්කම් සිද්ධ වෙන්නේ කියන එක. PowerPoint open කරලා තියෙද්දී අපි කොහොමද theme එකක් template එකක් download කරගන්නේ. මම යනවා file tab එකට new වලට ගියා නම් ඕගොල්ලෝගේ පේනවා මෙතන අවශ්‍ය කරන themes. මෙතනදී මට අවශ්‍ය කරන්නේ මොන theme එකද? ඒ theme එක මට පුළුවන් click කරලා ගන්න. theme එක click කරලා ගන්න පුළුවන්. මේ click කරා නම් theme කියන tab එකේ මේ තියෙන්නේ වගේ themes. click කරලා අපිට පුළුවන් create කරන්න. ඇත්තටම මේක theme එකක් කිව්වට මේක template එකක්. උද අන්තර්ගතයක් තියෙන නිසා මම මේක close කරනවා. close කරලා home එකට යනවා. home එකේ ගිහිල්ලා අපි බලමු මෙන්න මේ gallery කියන මෙන්න මෙතන දීලා තියෙනවා gallery කියලා theme එකක්. මෙයා මම click කරනවා. click කරාට පස්සේ ළමයි අපිට දකින්න ලැබෙනවා
මෙයාගේ ටයිටල් කියලා ලේඅවුට් එකක් තියෙනවා. අපි ලේඅවුට්ස් ගැන කතා කරගෙන ලේඅවුට්ස් ගැන කතා කරනවා. මේ ලේඅවුට් එකක්. එතකොට එයාගේ පෙන්නනවා මෝ ඉමේජස් වලට ගියා නම් එයාගේ ෆිටෝස් වල එහෙම නැත්නම් ස්ලයිඩ් වල අපි graph එකක් එහෙම නැත්නම් chart එකක් insert කරගත්තොත් එයාගේ chart එක පෙන්නන විදිහ එයාගේ theme එකට අදාළ colors වලින්ම තමයි එයා apply කරගෙන තියෙන්නේ. එයාට වෙන් වෙච්ච color එකක්. ඊළඟ slide එකට ගියොත් ඒකේ content එක මොනවා විදිහටද අඩංගු වෙන්නේ. ඊළඟට ගියොත් ඒක කොහොමද photo එකක් add කරාට පස්සේ එයා පෙන්නන්නේ මොන විදිහද. ඒකට පැහැදිලිව ඔයගොල්ලන්ට මෙන්න මෙතන preview එකක් ගන්න පුළුවන්. ඒ preview එක ගන්නවා වගේම ඔයගොල්ලන්ට පුළුවන් අර variance ගැන කතා කරා මෙතනින් පුළුවන් ඔයගොල්ලන්ට වෙනස් කරගන්න. දැන් එයා දීලා තියෙන එක අපිට ගැලපෙන්නේ නැත්තම් අන බලන්න. දැන් අපි මෙතනින් වෙනස් කරගත්තා. theme එක තියෙන විදිහට use කරන්න පුළුවන්. ඒ වගේම ඒක තමන්ට අවශ්‍ය කරන විදිහට වෙනස් විදිහට භාවිතා කරන්න පුළුවන්. තමන්ට හොඳයි කියලා හිතන ඒ අදාළ theme එක select කරා create කරා. දැන් ඔයගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා අපේ theme එක. එතකොට මෙතනින් මට පුළුවන් අලුතෙන් slide insert කර ගැනීමක් කරන්න. ඔන්න අපි theme එකක් අපි download කර ගැනීමක් කරා. ඒ වගේම දැන් ඔයගොල්ලන්ට මම අමුතුවෙන් කියන්න දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ මෙතනදී. slide pane එක තුලින් අදාළ slide තෝරගන්න පුළුවන්. ඒ වගේම මේවායේ වෙනසක් කරන්න අවශ්‍ය නම් අපිට පුළුවන් design tab එකට ගිහලා format background වලින් එයාගේ background එකේ තියෙන කොටස් ඒ graphics Tamanට අවශ්‍ය කරන විදිහට වෙනස් කර ගැනීමක් කරන්න පුළුවන්. එතකොට template එකක් කියන්නේ මම backstage view එකේ template වලට ගිහලා මෙතන search කරනවා template එකක් මට certificate එකක් design කරගන්න අවශ්‍යයි. certificate එක. ඉක්මනින්ම. එහෙනම් මම මෙතන certificate කියලා search කරනවා. අන certificate අදාළ certificates ගණනාවක් දීලා තියෙනවා අපිට හම්බෙලා තියෙනවා. click කරලා ඔයගොල්ලන්ට පුළුවන් create කරන්න. මෙන්න මේව තමයි template කියලා කියන්නේ. මොකද මේකට design එකක් වගේම මෙයාගේ content එකක් තියෙනවා. ඔන්න බලන්න. ඊටාම ඉක්මනින් අපි මෙතනදී template එකක් භාවිතා කරලා certificate එක design කරලා තියෙනවා. එතකොට already කවුරු හරි කරපු දෙයක් තමයි මේ මෙතන තියෙන්නේ. දැන් ඔයාට ගැලපෙන විදිහට මේවා වෙනස් කරගන්න පුළුවන්. තමන්ට ගැලපෙන විදිහට වෙනස් කර ගැනීමක් කරන්න පුළුවන්. මේ graphics භාවිතා කරලා තියෙන infographics භාවිතා කරලා තියෙන graphics software එකක් ගැන එහෙම නැත්නම් අඳින්න අපිට අවශ්‍ය නම් අපි දන්නවා නම් අපිට පුළුවන් මේ දේවල් ඇඳලා අපේ මේ නිර්මාණ සඳහා භාවිතා කරන්න. ඒ වගේම graphics softwares වලින් කරන නිර්මාණ තමන්ට අවශ්‍ය කරන ෆයිල් ෆෝමැට් එකක් යටතේ සේව් කරලා අපිට PowerPoint වලට ගෙනල්ලා මෙන්න මේ templates වලදී අපිට භාවිතා කිරීම කරන්න පුළුවන්. ඒක ඉතින් additional ඕගොල්ලෝ ඉගෙන ගන්න ඕන දෙයක්. දැනුමක් තියෙනවා නම් තමන්ට අවශ්‍ය නම් කරන්න පුළුවන්. පැහැදිලිව තේරුම් ගන්න ඇති මං හිතන්නේ theme එකක් සහ template එකක් මොකක්ද කියන එක මම මෙතන හොඳට පැහැදිලි කරලා දුන්නා. එහෙමනම් අපි නැවත ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. සියලුම දෙනාට සුබ දවසක්.